LiChess web බඩුවෙන් හඳුනා දුන්න අලුත්ම ටූල් එක puzzle race එක ගැන තමයි අද LiChess යන YouTube channel එකෙන් අපි සාකච්ඡා කරන්නේ. එතන ඔයාලට කරන්න තියෙන අයම සරල දෙයක් ඔයාලට තියෙන lichess.org කියන වෙබ්සයිට් එකට. ඊට පස්සේ මේකේ නොමිලේ ගිණුමක් හදා ගන්නවට අවස්ථාවක් තියෙනවා. ඊට පස්සේ ඔයාලට දෙන්නේ puzzles කියන ඔප්ෂන් එකට යන්න. මෙතන අපිට බලා ගන්න පුළුවන් puzzles, puzzle dashboard, puzzle storm වගේ තියෙනවා. ඉතින් puzzle storm එක ගැන මම SHS YouTube channel එකෙන් කලින් වීඩියෝ එකකදී කතා කරා. දැන් මේ වීඩියෝ එක රෙකෝඩ් කරන වෙලාවට පැය 3කට කලින් LiChess web බඩුවේ අලුතෙන් එයාලගේ puzzle racer කියන ටූල් එක නිකුත් කරලා තියෙනවා. ඔයාලට තියෙන මෙන්න මේ puzzle racer කියන එකට එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා යනවා මෙන්න මේ page එකට puzzle racer beta කියන. ඉතින් මෙතනදී ඔයාගේ LiChess ගිණුමේ ඉන්න යාළුවොත් එක්ක ඔයාලට puzzle racer එක කරන්න පුළුවන්. ඒ වගේම public racer එක කරන්න පුළුවන්. මොකද්ද මේ puzzle racer එක කියලා කියන්නේ? හරිම සරලව කියනවා නම් ඔයාලට පුළුවන් තවත් ඔයා වගේම ට්‍රේඩර්යන් 10ක් එක්ක එකම puzzle එක විනාඩි 3ක් වගේ කාලයකදී puzzle storm එකේ විසඳනවා වගේම විසඳන්න. එතනදී ඔයාලා 10 දෙනා අතරින් ඉක්මනටම puzzle ටික විසඳන කෙනා තමයි පළවෙනි ස්ථානය ගන්න. ඊට පස්සේ car race එක වගේ ඔයාට ඒක බලා ගන්න පුළුවන්. ඉතින් වැඩි විතරක් කතා කරන්න නැතුව අපි බලමු දැන් කොහොමද මේක කරන්න කියලා. ඉතින් ඔයාගේ වැඩිපුර යාළුවෝ LiChess එකේ නැත්නම් ඔයාට කරන්න දෙන්නේ join a public race කියන කොට එකපාරක් ක්ලික් කරන්න. මේ විදිහට ඔයා ක්ලික් කරාට පස්සේ අපිට මාර්ග සංඥා තුනක් වෙලා දෙනවා. තප්පර 10ක වගේ කාලයක් දෙනවා අපිට සූදානම් වෙන්න. ඔන්න කහ ලයිට් එක වන්න ඊට පස්සේ කොළ ලයිට් එක වන්න. දැන් ඔන්න අපි puzzles විසඳන්න හදන්න. මෙතනදී අපි ට්‍රේඩා කරනවා. එන්න මේ විදිහට සුදු පිළ රජතුමා checkmate කරනවා. විවිධ අදින් අපිට උත්සාහ කරලා බලන්න පුළුවන්. ඉතින් ගොඩක් හොඳ tool එකක් අපිට puzzles විසඳන්න. මේ පොසිෂන් එකේදී අපිට පුළුවන් queen වරිය ජයග්‍රහණය කරන්න square එකක් හරහා. ඔන්න අපිට තවත් පිහිටීමක් ලැබිලා තියෙනවා. මෙතනදී අපි මොකද කරන්නේ? ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මමත් එක්ක තව puzzles විසඳන කිහිප දෙනෙක් ඉන්නවා. එයාලා ගොඩක් ඉස්සරහින් ඉන්නවා. 34 28 මේ වගේ ගොඩක් ඉදිරියෙන් ඉන්නවා ලකුණු. ඉස්සෙල්ලාම puzzles ටික විසඳන කෙනා තමයි මේ car race එක ඉක්මනටම දෙනවා. ඉතින් මේ වීඩියෝ එක කරන හින්දා මම වැඩිපුර puzzles විසඳන්න යනවා. ඔයාලට මේක පෙන්නනවා. මෙතන ට්‍රේඩර් කෙනා මම වගේම තව 10 දෙනෙක් ඉන්නවා මේ puzzles විසඳන. ඉතින් එතකොට ඔයාලට race එකක් තියෙන්නේ සරලව මෙතෙන්දී. මේක try කරලා බලන්න. ගොඩක් fun tool එකක් වගේ chess game එක improve කරගන්න පුළුවන්. ඉතින් මේ position එකේදී අපි මොකද කරන්නේ? අපිට විවිධ අදීම් උත්සාහ කරලා බලන්න පුළුවන්. එකක් තමයි bishop ගෙන් එල්ල කරන check එක. අපි එල්ල කරලා බලමු. ඒක එල්ල කරන කලින් අපේ විනාඩි 3 ඉවරයි. ඔන්න අපි ලෙවල් 3 රෑන්ක් එකක් අපි මේ වීඩියෝ කරනලාදී 10 දෙනාගෙන් 7 වෙනි ස්ථානය තමයි ගත්තේ. ඉතින් ඊට පස්සේ next rate කියන ඔබලාට ඕනම් පුළුවන් තව රේස් එකක් යන කොහොම හරි මේ විදිහට තමයි වෙන්නේ. ඔයා puzzle ටික විසඳද්දී ඔයත් එක්ක අනිත් කට්ටිය විසඳන එක මෙතන car race එක වගේ අපිට බලා ගන්න පුළුවන්. හරිම ලස්සනට. ඉතින් දැනට 48 වෙනිට විසඳපු කියනවා තමයි. 64 වෙනිට විසඳපු කියනවා තමයි. puzzle race එකේ පළවෙනියට ඇවිල්ලා තියෙන්නේ. මේ ඇත්තම players ලා කියන්නේ LiChess එකේ botලා නෙමේ මේ විදිහට puzzles විසඳන්නේ. කොහොම හරි ගොඩක් හොඳ fun tool එකක්. ඕන next race කියන එක බුඩ පස්සේ අපිට තව puzzle race එකකට ඉක්මන යන්න පුළුවන්. තප්පර 10ක් තප්පර 7ක් වගේ ලැබෙනවා. කොළ ලයිට් එක වටේ ඊට පස්සේ දෙන අපිට puzzles ඉතාමත් ඉක්මනින් විසඳන්න. ඉතින් ඔන්න අපිට තව puzzle එකක් ලැබුණා රුක්ව ජයග්‍රහණය කරන්න. ඊට පස්සේ මෙතනදී අපිට පුළුවන් queen වරිය ජයග්‍රහණය කරන්න. දැන් මොකද්ද අපි කරන්නේ? අපි පුළුවන් bishop කපලා ඉවත් කරන්න. මෙතනදී අපිට queen වරිය ජයග්‍රහණය කරන්න පුළුවන්. මේ පිහිටීමේදී අපිට ට්‍රේඩා කරන්න පුළුවන් ගොඩක් හොඳ ඇදීමක්. ඒක තමයි knight ජයග්‍රහණය කරන ඇදීම. ඊට පස්සේ අපිට මෙතනදී නම් පුළුවන් check එකක් කරලා rook ජයග්‍රහණය කරන්න. මේ පිහිටීමේදී අපිට විවිධ ඇදීම් උත්සාහ කරලා බලන්න පුළුවන්. අපි pawn රෑ ගමු මුලින්. ඊට පස්සේ මේ විදිහ end game එකට යමු. මේ position එකේදී අපිට සරලව ට්‍රේඩා කරන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. මෙතනදී අපිට queen වරිය ජයග්‍රහණය කරන්න පුළුවන්. ඊට පස්සේ මේ පොසිෂන් එකේදී නම් අපිට සරලව checkmate එකක් තියෙන්නේ. මෙතනදී අපි මොකද කරන්නේ? මෙතනදී අපිට ට්‍රේඩා කරලා බලන්න පුළුවන්. පාර්ට්නර් වලට ඇදීමක් එන්න බලමු. knight f3 ඇදීම ඊට පස්සේ උන් queen ජයග්‍රහණය කරන්න පුළුවන්. මේ පොසිෂන් එකේදී අපිට පුළුවන් check ප්‍රහාරයක් එල්ල කරලා queen වරිය ජයග්‍රහණය කරන්න. දැන් අපිට පුළුවන් check ප්‍රහාරයක් කරලා සුදු පෙර රජතුමා checkmate කරන්න.
ඊට පස්සේ මේ පොසිෂන් එකේ කළු පිලට ඇදීම් වාරයේ තියෙන කළු පිල මොන වගේ ඇදීමක්ද රෙඩා කරනවා. මට ඔන්න 6 වෙනි ස්ථානය දෙනා ගන්න ලැබුණා. පසස් 34ක් විඳලා මෙතනදී අර විනාඩි 3ක කාලයක් මම හිතන්නේ ලබා දෙන්නේ. ඉතින් මේ විදිහට තමයි පස රේස් එක වෙන්නේ. පළවෙනිට ගත්ත කෙනාට 48ක් ලැබෙල් තියෙනවා ලකුණු. ඉතින් මේ එකම පසස් තමයි අපි හැමෝම විසඳන්නේ. මෙන්න මේ විදිහට මේ ටූල් එක try කරලා බලන්න. වීඩියෝ එක කරලා මම කතා කර පසස් 34කට ඉක්මනින්ම යන ලැබුණා. සමහරට ඔයාලට කතා කරන්න නැතුව වීඩියෝ එක කරන්න පුළුවන් වේවි. 48 60 70 වගේ කොහොම හරි try කරලා බලන්න. ඔයාගේ පස රේස් එකේ වැඩිපුරම ලැබිච්ච ගන්න පළලා කමෙන්ට් සෙක්ෂන් එකේ දැනුම් දෙන්න. මට නම් දැනට 34යි. අපි බලමු කතා නොකර මේව try කරලා කොහොමද මේ පස රේස් එක වැඩ කරන්නේ කියලා. අලුත්ම ෆන් ටූල් එකක්. ඉතින් හරිම ආසාවෙන් මේක අපිට ඇප්ලයි කරන්න පුළුවන්. මේක ඇත්තටම මේ වචන ටයිප් කරද්දී අපිට 10 දෙනෙක් එකතු වෙලා එකම වචනේ වේගෙන් ටයිප් කරන තරඟයක් තිබුණා. ඊට පස්සේ ඒකට සමානව තමයි මේ LiChess එකේ පස රේස් එක හඳුන්වා දීලා තියෙන්නේ. එතන ඔන්න මම ඉක්මනින්ම වීඩියෝ එකක් කරා SHS YouTube channel එකෙන් ඔයා මේ ගැන දැනුවත් කරන්න. සම්පූර්ණ වීඩියෝ එක බලපුවාට ගොඩක් ස්තුතියි. මේකේ මම ඉංග්‍රීසි වීඩියෝ එකක් කරලා දෙනවා. ඔයාලට බලන්න කැමති නම් ඒක බලන්න පුළුවන්. තවත් වීඩියෝ එකක් හැම SHS YouTube channel එකේ වීඩියෝ එක කැමති නම් අනිවාර්යයෙන්ම like කරන්න.